Hello ඉතින් guys ඔන්න ඉතින් ඔයාලා මේක තුලා ඉන්නේ ලකා බ්‍රෝ YouTube channel එකේ. ඉතින් ඔන්න 2023 වසරට හැමෝටම සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා කියනවා. ඉතින් මොකද දැන් නම් ගොඩක් කල් ඒ වුණාට මම අද තමයි YouTube එකට එන්නේ. ඉතින් guys ඔයාලට කොහොමද කාලාද බීලාද ඉතින් මම මතෝ කාලු වෙන්ද හිටියේ කට්ටිය. ඔන්න ඉතින් අද හැම දෙයකටම අද අනිවාර්යෙන්ම අද ඉඳන් මම වීඩියෝ ගේනවා. ඉතින් ඔයාලට පෑනට සරුංගල ලැබීම තියෙනවා. ඉතින් guys අද ඉඳන් අපේ වෙසක් කූඩු මාසේ සරුංගල් මාසේ පටන් ගන්නවා. ඉතින් අද ඉඳන් මම එක දිගට වීඩියෝ දානවා. ඉතින් මම එක කියන්නත් එක්ක තමයි අද ආවේ. ඉතින් guys මම අද ඔයාලා නිකම්ම නෙවෙයි ආවේ. ඉතින් මගේ පරණ සරුංගල් ටිකත් අරගෙන. ඉතින් මේ සරුංගල් තාමත් හොඳ තත්ත්වයේ තියෙන හොඳ ධාවනයෙන් යුක්තව chassis number කොට්ටු නැහැ කිසි අවුලක් නැහැ. Psych! That's the wrong number! හරි ඉතින් guys මම ඉතින් ඔය සරුංගල් ටිකත් අද ඔයාලට පෙන්වන්න තමයි ගෙනාවා. ඉතින් මේ සරුංගල් මම ඔයාලට දෙනවා. ඉතින් ඔයාලට පුළුවන් නම් ඇවිල්ලා අරන් යන්න. ළඟපාත නම් මට ගෙනල්ලා දෙන්න පුළුවන්. මොකද මට තාව කෙනෙක් ඕනේ මේ සරුංගල් අරන් යන්න. ඒ කියන්නේ මේ සරුංගල් ටික පොඩ්ඩක් ලොකුයි. ඉතින් මේ සරුංගල් ටිකත් මම ඔයාලට පෙන්නන්නම්. ඒකත් පෙන්නන ගමන් තමයි මම අද ඔයාලට කතාව කියන්නේ. ඉතින් guys අද ඉඳන් අපේ වීඩියෝ ටික අනිවාර්යෙන් අද දානවා. අද ඉඳන් එක දිගට වීඩියෝ මේ අවුරුද්ද පුරාටම වැටෙනවා. ඉතින් අපි ඉක්මනටම 100k subscribe කරගෙන සිල්ල බටන් එක ගෙනල්ලා අපි සමරමු මේක. ඉතින් ඔයාලා අනිවාර්යෙන්ම මට full sub එක දෙනවා කියලා මම දන්නවා. ඉතින් guys අනිවාර්යෙන්ම පුළුවන් තරම් share කරලා like කරලා ඉතින් පුළුවන් තරම් මට පුළුවන් sub එකක් දෙන්න. ඉතින් මාත් ඔයාලට සලකන්න සරුංගල් වලින්. හරි ඉතින් guys ඉතින් අපි අද වීඩියෝ එකට යන්න කලින් කියන්න මගේ channel එකට තාම අලුත් කියන්නම් මගේ channel එක අනිවාර්යෙන්ම 2023 වසරේ subscribe කරලම set වෙන්න. ඉතින් එහා පැත්තේ ඉන්න bell icon එක තෝල් කරලා තිබ්බොත් අනිවාර්යෙන්ම මම වීඩියෝ දාපු ගමන් notification එකක් ගෙන්න ගන්න පුළුවන්. ඉතින් මේ ආයෙත් මම කියනවා ඉතින් මේ සරුංගල් වල ඔයාලා මේ වීඩියෝ එක බලලත් ඔයාලා නොතේරෙන තැන් තිබ්බනම් අනිවාර්යෙන් මේ වීඩියෝ එකේ කමෙන්ට් වලින් අහන්න. ඉතින් මම ඊළඟ වීඩියෝ එකේ මේ සරුංගල් ඔක්කොම එකවර යවලා කොහොමද ඔයාලට මේක වෙන්නේ කොහොමද කරන්නේ කියලා මම අනිවාර්යෙන්ම හැම ප්‍රශ්නයකටම උත්තර දෙන්නම්. දැන්ට මෙතන මං ගාව තියෙන සරුංගල් වල. ඉතින් අනිත් සරුංගල් වලට අහන්න මම ඒවට පුළුවන් විදිහට ඔයාලට කමෙන්ට් කරනවා. ඉතින් මගේ නැත්තම් මෙන්න තියෙන නම්බරේ මේ නම්බරේට අනිවාර්යෙන් කෝල් එකක් කරන් අහන්නත් පුළුවන්. හරි ඉතින් guys අපි අද එනවා අද වීඩියෝ එකට. ඉතින් guys වීඩියෝ එකට යන්න කලින් කියනවා ඉතින් ලෝබ වෙන්නේ නැතුව පුළුවන් තරම් මගේ වීඩියෝ like දාන්න. ඉතින් පුළුවන් තරම් share කරන්න යාළුවන්ට. ඔයාගේ යාළුවන්ගේ අතර දන්නේ නැති අය ගොඩක් ඇති සරුංගල් හදන්න තාමත් දන්නේ නැති අය ඉන්න ඕන තරම්. ඉතින් එයාලට දැනගන්න මේක යවන්න. ඉතින් මගේ channel එකට තාම අලුත් කෙනා මගේ channel එක අනිවාර්යයෙන්ම subscribe කරන්න. subscribe කරලා ඉතින් එහා පැත්තේ තියෙන bell icon එක තෝල් කරලා තියාගත්තොත් මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් ගෙන්න ගන්න පුළුවන්. ඉස්සරහට අලුත් වැඩ ගොඩක් වෙනවා. ඉතින් වෙසක් එකට ගොඩක් වැඩ වෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම වෙසක් එකට ඕන දේවල් දැන් මම කමෙන්ට් කරලා තියාගන්න. ඉතින් මම පුළුවන් ඒවා අනිවාර්යෙන්ම අරන් එනවා. පුළුවන් උපරිමයෙන්ම ගේන්න කල්පනා කරනවා. ඉතින් දැන් අප්‍රේල් මැයි තව මාස දෙකයි තියෙන්නේ. හරි ඉතින් guys ඔන්න ඉතින් මුලින්ම මම මෙන්න මේ සරුංගලට යනවා. ඉතින් ඔයාලට මේ සරුංගලේ මතක ඇති අපේ ෆිල්ම් මොන්රා උළු තුනේ මොන්රා. ඉතින් මේ සරුංගලේ තාමත් තියෙනවා. ඔන්න ඉතින් guys ඔයාලට පේන ඇති මෙන්න මේ ලස්සන උළු තුනේ ෆිල්ම් මොන්රා. ඉතින් දැන් ඔන්න අන්තිම සවුත් වෙලා තින්නේ. හරියටම ගෝ මෙන්න මේ මකුළු දැල් හිටම් බැඳිලා තින්නේ. මෙන්න පේනවා ඉතින් මකුළු දැල් හිටම් බැඳිලා තින්නේ තරම් සවුත් වෙලා තින්නේ. මේකට අපි ලයිට් දාලා යවුවා. ඉතින් බලපු නැති අයත් ඇති. ඉතින් යාලා යට ලින්ක් දාන්න ඔයාලා ඕනනම් ගිහිල්ලා බලන්න. ඉතින් පේන ඇති ලයිට් ඇදපු පාරවල් එහෙම තාම තියෙනවා. ඉතින් මේකේ මෙච්චර කාලයක් පරිස්සම තියාගත්තට ඉතින් මෙන්න මේ පිළේම කැඩලා තියෙනවා මෙතන. ඔයාලට පේනවා ඇති. මේ සරුංගලේ තෝන කෙනෙක් ඉන්නවනේ ඉතින් ඇවිල්ලා අරන් යන්න පුළුවන්. මට වැඩක් නෑ ඇත්තටම දැන්. පේන ඇති ලස්සනට ලකා කියලා YouTube logo එක දාලා. ඉතින් මේ ඔක්කොම හදන විදිය අලවන විදිය part 1 part 2 විදියට මම දාලා තියෙනවා. රැලිත් දාගන්න වෙනවා. පට්ටම නම් අවුලක් නැහැ. තියෙන විදියට යවා ගන්න පුළුවන්. වටේ නම් පොඩ්ඩක් modify කරලා ගන්න වෙනවා. ඉතින් මේකට අපි ලයිට් ඇදපු මේ සරුංගලේ ඔයාලට ඕන නම් කියන්න. ඉතින් දැම්මම මොකද මේ ලයිට් අදින්නත් ඔක්කොම වයර් ඇදලා තියෙන්නේ මේ. ඒවා තාම ගැලෙුවේ නැහැ. ඔක්කොම තියෙනවා මේ. ඉතින් ඔයාලට ඕන නම් ලයිට් දාගන්නත් පුළුවන් මේ තියෙන සිස්ටම් එකටම. මම මේක ලයිට් දාලා යවලා තියෙනවා.
ඔන්න ඉතින් අපි පූසත් ආව මේ පැත්තට. වුණා. හරි ඉතින් guys ඒක කොහොම හරි කවන්න. ඉතින් මේ සරුංගලේ ඕන කෙනෙක් ඉන්නවනම් ඔන්න දැම්මම වෙන් කරගන්න. නැත්නම් ඉතින් කවුරු හරි ඇවිල්ලා ඉල්ලුවොත් මම නම් දෙනවා. එච්චර තමයි. හරි ඉතින් guys ඔන්න ඉතින් කිව්වත් වගේ මේ සරුංගලේ ඕනනම් දැම්මම කියන්නේ ඉතින් කවුරු හරි ඉල්ලුවොත් නම් මම දීලා දානවා. ඉතින් ඉක්මනට වෙන කෙනාට වාසියක් වෙන්න පුළුවන්. නැත්නම් ඉතින් අවාසියක් වෙන්න පුළුවන්. ගෙදරදිම හදා ගන්න තමයි ඔයාලට වෙන්නේ. ඔන්න ඉතින් guys මං ගාව දෙවෙනි සරුංගලේ විදිහට අපේ මෙන්න මේ විදිහට බොක්මාලි පාට ගහපු අපේ ගෙම්බ සරුංගලේ තියෙනවා. ගෙම්බ සරුංගලේ නම් කියලා වැඩක් නැහැ. තාමත් හොඳම තත්ත්වෙන් දින මම ඔයාලට පෙන්නන්නම්. ඉතින් ඔන්න ඔයාලට පේනවා ඇති guys කිසිම අවුලක් නැහැ. ගෙම්බ සරුංගලේ නම් හොඳටම තියෙනවා. මේ සරුංගලේ ඔලුව උඩට මුදුන් වෙනවත් එක්ක මේ වීඩියෝ එක බලපු නැති අය ඉන්නවනම් ඔන්න සරුංගල් හදන විදිය අලවන විදිය මම කොහොම වීඩියෝ එකට ලින්ක් එක දාන්නම්. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට ඒකට බලා ගන්න පුළුවන් මේ සරුංගලේ කොච්චර උඩ ගියාද කියලා. මෙන්න මෙතන ඉරලා තිනවා එච්චරම තමයි. ඉතින් මේක ඕනනම් අලවලා දෙන්නත් පුළුවන් සෙලෝ ටේප් ගහලා. ඉතින් මේකත් ඉක්මනට මෙන කෙනාට වාසි සරුංගලේ අරන් යන්න පුළුවන්. කැමති කෙනෙක් ඉන්නවනම් දැම්මම කමෙන්ට් කරලා වෙන් කරගත්තට වැඩක් නැහැ. ආපු කෙනාට මම දීලා දානවා. ඉතින් ඉක්මනට මෙන කෙනාට තමයි මේකේ වාසිය වෙන්නේ. දැන්නමත් උලන් තියෙනවා කිසි අවුලක් නැහැ. අපේ කාලේ ටික ටික ලං වෙනවා. හරි ඉතින් දැම්ම guys ඔන්න මේ මගේ මේ නම්බරයට කෝල් කරලා ඔයාලට මේ සරුංගලේ වින් කරගන්න පුළුවන්. ඉතින් සල්ලි ඕනෙත් නැහැ. ඔයාලට ඕන නම් ඇවිල්ලා අරන් යන්න තියෙන්නේ. කිසි අවුලක් නැහැ. ඔන්න ඉතින් guys ඊළඟ සරුංගලේ තමයි තවත් සුපිරිම සරුංගලයක් තමයි අපේ ලස්සනට අලවපු මාළුව සරුංගලේ. ඔන්න ඉතින් ඔයාලට පේනවා ඇති. ඉතින් මගේ මෙන්න මේ ගානට විතර උස තියෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති ඔන්න. ඉන්න මාළට සරුංගලේ පෙන්නන්න. මේ සරුංගලේ කිසි අවුලක් නැහැ. තාමත් හොඳට. ඉතින් guys පේන ඇති මාළුව සරුංගලේ නම් සුපිරියටම තියෙන එකම එක අවුල තියෙන හොටේ රැලි නෑ. හොටේ රැලි කොහෙ ගියාද කියලා මටත් හිතා ගන්න බෑ. ඉතින් පේන ඇති guys ඔයාලට සරුංගලේ හොඳට තියෙනවා. මෙන්න මෙතන ඉරිලා තියෙනවා. නේ. එන්න ඉතින් ඔයාලත් ඔන්න අදම අවුරුදු වාසි ගන්න වගේ ඔන්න ඉතින් ඔයාලට පේන ඇති මේ කවුරුත් මෙහෙම දෙන්නේ නැහැ. අවුරුදු වාසියක් තමයි මේක. මාළුව සරුංගලේ ලස්සනට දිනවා. ඉතින් මේ සරුංගලෙත් හදන විදිය අලවන විදිය මම YouTube එකේ දාලා තිනවා. යට ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන link එක ඕනනම් ඔයාලට ගිහිල්ලා හදා ගන්න පුළුවන්. නැත්නම් ඉක්මනටම ඇවිල්ලා මහරගමට ඇවිල්ලා සරුංගලේ අරගෙන යන්නත් පුළුවන්. ඔන්න ඉතින් guys ඒ සරුංගලේ ගන්න ඔයාලට ඉක්මනටම එන්න පුළුවන්. ඔන්න ඉතින් මම ඊළඟ සරුංගලේට යනවා. ඔන්න ඉතින් guys මගේ ඊළඟ වීඩියෝ එක සාරි නායා. ඉතින් ඔන්න ඔයාලට පේන ඇති සාරි බෙරව සරුංගලේ. ඉතින් ඒකත් මම ඔයාලට ටිකක් පෙන්නන්නම්. ඉතින් guys තියෙනවා සාරි බෙරව. ඉතින් සරුංගලේ තාමත් හොඳට තියෙනවා. කිසි අවුලක් නැහැ. ඉතින් පොඩ්ඩක් මේ මැහුම් ලිහිලා තියෙනවා. ඒවා ඉතින් ඔයාලට හදලා ගන්න පුළුවන්. නැට්ටනම් තියෙනවා අඩි 15ක් වගේ දිගට. අවුරුදු වාසි. ඉතින් මේ වෙන කවුද දෙන්නේ? ඉතින් ලකා බ්‍රෝ වැරෙන්න වෙන කවුද දෙන්නේ? මම තමයි අවුරුදු වාසි කියන්නේ. ඉතින් ඔයාලට ඕන දැම්මම ඇණෙවුම් කරලා ගන්න පුළුවන්. මේ සරුංගලෙත් කිසි අවුලක් නැහැ. මෙතනට පේන්න ඔළුවේ නූල නම් ටිකක් කැඩලා තියෙනවා. ඔළුවේ නූල නම් මම හදලා දෙන්න එක අවුලක් නැහැ. ඔළුවේ නූල කැඩලා තියෙන්නේ. කොහොම කැඩනවද කියලා නම් මම දන්නේ නැහැ. ඔන්න ඉතින් guys සාරි නාය ඕන අය දැම්මම ඇණෙවුම් කරන්න. ඉතින් මෙන්න මගේ WhatsApp නම්බරේ. ඉතින් මෙන්න මේ පූසනම් පුදුම වදයක් දෙන්න පේන සරුංගලේ ගත්ත වෙලේ ඉඳන් එතන ඉන්නේ. හරි ඉතින් guys සාරි නායත් ඕන කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යයෙන්ම මට කෝල් එකක් දීලා වෙන් කරගන්න. විශේෂම දේ තමයි සාරි නාය නම් ගොඩක් ඉඩක් තියෙන තැනක් තියෙන කෙනෙක් ගන්න. මොකද මේ සරුංගලේ එක තැන යවා ගන්න බෑ. ගොඩක් උලන් ඕනේ. එහෙනම් පට්නම ඩස්ට්බින් බෑග් වලින් අලව ගන්න ඕනේ. ඒක නිසා පොඩ්ඩක් හොඳට යවා ගන්න පුළුවන් කෙනෙක් විතර සරුංගලේ ගන්න ඕනේ. ඉතින් මම දැම්මම කිව්වා. ඕන් ඉතින් guys මගේ ඊළඟ සරුංගලේ තමයි පොඩි බත් කුර සරුංගලේ. ඉතින් ඔයාලට පේන්න ඇති ලස්සනට තාමත් ඒ සරුංගලේ තියෙනවා. ඉතින් ඉන්න ඔයාලට මම පෙන්නන්නම්. ඔන්න ඉතින් guys පේන්න ඇති මේ සරුංගලේ නම් කිසි අවුලක් නැහැ. පාට පොඩ්ඩක් පිච්චිලා විතරයි. පොඩි පොඩි හීල් තියෙනවා මෙන්න. අලවලා ගන්න කෙනෙක්ට නම් හොඳයි. ඉතින් මං හිතන්නේ මේ තියෙන්නේ මගේ මාළුවගේ සරුංගලේ හොටේ රැල් ටිකද කොහෙද? හරි කොහොම හරි කවන්නේ. ඔන්න ඉතින් අපේ බත් කුර සරුංගලේ තියෙනවා. ඉතින් මේ සරුංගලෙත් හදලා අලවලා යවලා ඔක්කොම කරන විදිය මම වීඩියෝ එක දාලා ඇති. යට link එක දාලා ඇති. ඔයාලට ඕන නම් ගිහිල්ලා එහෙම ගිහිල්ලා හදා ගන්නත් පුළුවන්. නැත්තම් මේ සරුංගලේ ඇවිල්ලා මහරගමට ඇවිල්ලා අරගෙන යන්නත් පුළුවන්. මේ සරුංගලේ නම් පොඩි මට ගේන්න පුළුවන්. ඉතින් අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් දැන් මම මට කියන්න. සාමාන්‍යයෙන් යාපනයේ වගේ කට්ටිය නම් කතා කරන්න එපා. එච්චර දුර මට එන්න බෑ. හරි ඉතින් guys ඔන්න ඉතින් අපේ බත් කුර සරුංගලේ තෝනයි ඉක්මනටම දැම්ම කියන්න. ඉතින් නැත්තම් නැති වෙයි ඔයාලට.
ඉතින් guys ඔන්න ලොකු කොම්බෝ සරුංගල නම් ඉවරයි දැන්ටමත් මෙන්න පේන ඇති ඕනනම් ඉතින් මට අත්තට දෙන්න පුළුවන් සරුංගලේ පේන ඇති ඒක සම්පූර්ණයෙන් චාටර් වෙලා පේන ඇති guys ඔන්න ඉතින් මුකුත්ම නැහැ අත්තට විතරක් ඕනනම් ගන්න පුළුවන් සාමාන්‍යයෙන් මං හිතුණා මේ අත්තට දාලා ලොකු මොන්ඩරෙක් හදනවා මේ පාර හරි ඉතින් guys ඔන්න ඉතින් මේ තියෙන මං ගාව තියෙන දැන්ට තියෙන සරුංගල් ටික ඉතින් මෙච්චරයි මං ගාව දැන්ට සරුංගල් තියෙන්නේ ඉතින් අනිත් එක පෙන්නුවා ඉතින් ඒක පේනවා ඉතින් කැඩලා තියෙන කොම්බෝ සරුංගලේ ඉතින් මේ ටික තමයි දැන්ට මං ගාව තියෙන්නේ සරුංගල් ටික ඉතින් අවශ්‍ය කෙනෙක් ඉන්නවනේ ඉක්මනට මේ ටික අරන් යන්න පුළුවන් නැත්නම් අපේ අම්මා ගිනි තියලා දානවා These nuts. Got him. ඉතින් guys මේ සරුංගල් ඕනෑ මම මෙන්න මේ නම්බර් එකට ඔයාලට කෝල් කරලා මගෙන් වැඩි විස්තර අහගන්න පුළුවන් ලොකේෂන් එක මහරගම ඉතින් guys මේ වීඩියෝ එක මම ඔයාලට ඔන්න මම YouTube එකට ආවා කියලා ඉතින් මෙන්න මේ වගේ සරුංගල් අවුරුදු වාසියකුත් ගෙනාවා කවුරුත් මෙහෙම දෙන්නේ නැහැ සරුංගල් ඉතින් රකා ප්‍රෝ අයියා විතරයි මෙහෙම දෙන්නේ හරි ඉතින් guys ඔන්න ඉතින් මේ වීඩියෝ එක හැමෝටම බලපෑයි ගොඩක් ස්තුතියි ඉතින් මගේ වීඩියෝ එක හොඳයි කියලා ඉතින් ලයික් කරන්න ඉතින් මම මෙතනින් පස්සේ ඊළඟ වීඩියෝ එක ඇදියට මේකේ සරුංගල් ටික යවලා ඔයාලට තියෙන ප්‍රශ්න මම විසඳනවා ඊට පස්සේ මම සරුංගල් වෙන්දා වගේම හදන ඒවා ගේනවා හරි ඉතින් guys මම අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු ඉතින් මේ සරුංගල් ටිකත් දුන්න කට්ටිය මම ෆොටෝ එකක් ගහලා ඔයාලට පෙන්නන්න ඉතින් guys ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු හැමෝටම ගොඩක් ස්තුතියි සුබ අලුත් අවුරුද්දක් වේවා